හායි ගයිස්, කොහොමද? කාලෙකට පස්සේ අලුත් ව්ලොග් එකක්. ඉස්සෙල්ලාම ගියා බරිස්ටා එකට කැප්චිනෝ බොන්න පොඩි පෙරේතකමක් ඇවිල්ලා. පස්සේ මගේ යාළු නෑදෑයෝ ටික ඔක්කොම ඩ්‍රොප් කරගෙන අපි ආවා එක්සෙල් වර්ල්ඩ් එකට පොඩක් සෙල්ලම් කරන්න කාලෙකට පස්සේ. මොකද කැම්පස් වැඩත් එක්ක ගොඩාක් ස්ට්‍රෙස් මූඩ් එකේ තමයි මම හිටියේ. ඉතින් එයාලා ස්ට්‍රෙස් මම ස්ට්‍රෙස්. ඉතින් ඔක්කොම ස්ට්‍රෙස් ටික නැති වෙන පවුලේ අයයි මගේ යාළුවෝ ටිකයි ගියා එක්සෙල් වර්ල්ඩ්. අපි ගිහිල්ලා හොඳට බෝලිං කරලා අපි අපේ වැඩ ටික කරගත්තා. ඊට පස්සේ අපි PVR එකට ගියා ෆිල්ම් එකක් බලන්න. අපි ඉතින් හැමදාම දවස ඉවර කරන්නේම අන් ගෝල් ෆේස් එකේ PVR එකට ගිහිල්ලා තමයි. එතනට ගිහිල්ලා ෆිල්ම් එකක් බැලුවේ නෑ කියන්නේ ඉතින් බත් කෑවේ නෑ වගේ තමයි. ඉතින් අදට එච්චරයි. බයි බයි.